චීනයේ නව කොරෝනා වෛරසය ආසාදනය වූ ප්‍රදේශයට ආසන්නයේ තවත් මාරාන්තික වෛරසයක් පැතිරී ගොස් තිබෙනවා. මේ සිද්ධිය 2020 පෙබරවාරි 1 වෙනිදා වාර්තා වුණා. CGTN පුවත් සේවය වාර්තා කරන්නේ මේ වෛරසය ප්‍රදේශයේ කුකුල් ගොවිපලකින් හමු වූ බවයි. H5N1 කුරුළු උණ ලෙස මේ වෛරසය නම් කරලා තියෙනවා. H5N1 කුරුළු උණ වෛරසය හුබෙයි පළාතේ අසල්වැසි ප්‍රදේශයක් වන හුනාන් පළාතේ ෂායාන් නගරයේ ගොවිපලක පැතිරී යමින් පවතිනවා. මේ නිසා දහස් ගණන් කුකුලන් මරා දැමීමට චීන බලධාරීන් කටයුතු කරනවා. ඒ අනුව වෛරසය වාර්තා වීමෙන් පස්සේ ඒ ගොවිපලයේ සිටි කුකුලන් 17828ක් මරා දැමූ බව චීනයේ කෘෂිකර්ම සහ ප්‍රාදේශීය කටයුතු පිළිබඳ අමාත්‍යාංශය සඳහන් කළා. ඒ වගේම මේ වෛරසය වාර්තා වීමෙන් පස්සේ ගොවිපලයේ සිටි කුකුලන් 4500ක්ම වෛරසය නිසා මියගිය බවත් වාර්තා වෙනවා. ඒ වගේම H5N1 වර්ගයේ කුරුළු උණ වෛරසය සතුන්ගෙන් මිනිසාට වැළඳෙන අතර බරපතල රෝග ලක්ෂණ ඇති කරනවා. H5N1 වෛරසය මේ වෙනකොට තවමත් මිනිසුන්ට බෝවීමක් වාර්තා වුණේ නැති බව චීන බලධාරීන් පවසනවා. මේ H5N1 කුරුළු උණ වෛරසය කුකුලන්ට දැඩි ශ්වසන රෝග ඇති කරනවා. පළමු වරට මේ වෛරසය ගැන වාර්තා වුණේ 1996 වර්ෂයේදී. නමුත් මේ වෛරසය පසුගිය වසරකදී ඊසාන දිග ලියාಓනින් පළාතේ කුකුල් ගොවිපලකදී වාර්තා වුණු අතර වෛරසය ආසාදනය වූ පුද්ගලයෙක් 2015 දී මියගොස් තිබූ බවට වාර්තා වුණා.